ආයිබෝවන් කියලා සිංහල ටෙක් ෂෝ එකට මම නම් සයන් බ්‍රෝ YouTube channel එකට අදත් අපේ ටෙක් යාළුවෝ ඔක්කොම පිළිගන්නවා. ඉතින් අද මම කතා කරන්නේ paper mockup art එකක් කොහොමද හදාගන්නේ කියලා. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. මගේ channel එක subscribe කරලා නැත්නම් ඉක්මනින්ම subscribe කරන්න. ඉතින් අපිට මේකට Photoshop open කරගන්න වෙනවා. ඊට පස්සේ file වල open දීලා මම description එකේ download කරගන්න file එකක් දීලා ඇති. ඒ file එකේ PSD file එක open කරලා එතන තියෙන icon එක double click කරලා එන message එකට okay කරලා අපි මෙතන නම හදා ගන්න ඕන. නමට text tool එක භාවිතා කරලා නම හදා ගන්න පුළුවන්. මම හදා ගන්නවා දැන්ට සයන් බ්‍රෝ කියලා ගහනවා මම. ඊට පස්සේ මේකට අපිට font එකක් add කරගන්න පුළුවන්. ඒකට මම font එකක් add කරගන්නවා. ඉතින් මම ආයෙත් text tool එකට ගිහින් ඕක select කරලා font වලට යනවා. මම කැමති ෆොන්ට් එකක් තමයි underground කියන ෆොන්ට් එක. මම ඒක හොයලා ඇප්ලයි කරගන්නවා. ඉතින් ඔය විදිහට ඒක ඇප්ලයි කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට වෙන කිසි දෙයක් කරන්න ඕනේ නැහැ. අපිට සේව් කරගන්න එක තමයි කරන්න තියෙන්නේ. control button එකත් එක්ක S press කරාම සේව් වෙනවා. ඊට පස්සේ පොඩ්ඩක් load වෙලා අර PSD file එකට ඒක රිප්ලේස් වෙනවා. ඉතින් ඔච්චරයි අද මට කියලා දෙන්න ඕනුනේ. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් අපි හමු වෙමු.